නේ බාන හැමෝටම සුබ දවසක් ලෙස ප්‍රාර්ථනා කරනවා මේ SL GEEK POWER ඉතින් ගෙන්න තවත් වීඩියෝ එකක්. මම ඔයගලන්ට මීට ඉස්සෙල්ලා කියලා දීලා තියෙනවා KineMaster කියන ඇප් එකේ Pro version එක කොහොමද දාගන්නේ කියලා. ඔයගොල්ලෝ ඒක බැලුවේ නැත්නම් ගිහිල්ලා ඒ වීඩියෝ එකක් බලන්න. මම අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ KineMaster කියන ඇප් එකේ මේ ඉමේජ් තියෙන layer එක වීඩියෝ තියෙන layer එකට කොහොමද හදාගන්නේ කියලා. හරි එහෙනම් වැඩි කතා නොකර අපි යමු වීඩියෝ එකට. හරි අපි දැන් යමු KineMaster කියන ඇප් එකට. මේකේ මම new project එකක් open කරගන්නවා. හරි දැන් මම මේකට file එකක් තෝරගන්නම්. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකට images විතරයි දාන්න පුළුවන් වීඩියෝ layer එකක් නැහැ කියලා. හරි ඉතින් අපි මේ images තියෙන layer එක videos තියෙන layer එකට අපි මාරු කරමු. ඔයගොල්ලෝ දැන් මෙතන settings කියන බටන් එක touch කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන එන තුන්වෙනියට එන බටන් එක touch කරන්න ඕනේ. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ page එකක්. ඔයගොල්ලෝ ඊට පස්සේ මෙතන තියෙනවා උඩ තිත් තුනක් ඒක ටච් කරලා මෙතන තියෙනවා layer mode කියලා. ඔයගොල්ලෝ ඒක දුන්නාම ඔයගලන්ට පුළුවන් ඔයගලන්ගේ මේ KineMaster images සහ videos ඔයගලන්ගේ videos වලට එකතු කරගන්න. හරි අපි දැන් අලුත් project එකකට ගිහිල්ලා බලමු මේ videos ගන්න පුළුවන්ද කියලා. මම ෆයිල් එකක් තෝරගන්න. උගලන්න බලා ගන්න පුළුවන් දැන් වීඩියෝස් මේ KineMaster app එකෙන් ගන්න පුළුවන් කියලා. හරි ඉතින් ඔයගොල්ලෝ මාව තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක touch කරන්න. ඒ වගේම bell icon එක all කරන්න අමතක කරන්න එපා.